අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුවේ ඉඳලා කතා කරන්නේ. අද ලෙසන් එකකින් මම අදහස් කරනවා ඔයගලන්ට කියා දෙන්න මේ අලුත් ඉන්ඩිකේටර් එකක් ගැන. මේක ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට අහලා ඇති. අද අපි කතා කරන්නේ MACD. MACD කියන්නේ moving averages, convergence and divergence කියලා ඉන්ඩිකේටර් එක. මේක හරි වැදගත් ට්‍රේඩින් වලට අපි කතා කරමු වැඩි විස්තර ඉස්සරහට. ඔයගලන්ට ස්ක්‍රීන් එකේ පේනවා ඉතින් නම මේක හරි පොපියුලස් ඉන්ඩිකේටර් එකක්. සාමාන්‍ය ව්‍යවහාරයේ තියෙන MACD කියලා. ඒකේ දිගු නම තමයි moving average, convergence, divergence. ඒතර MACD ඇදලා තින්නේ මේ වචන හතරේ පළවෙනි අකුරු හතර එකතු කරලා තමයි නම හැදලා තියෙන්නේ MACD කියලා කෙටියෙන් ව්‍යවහාරයට පාස් වෙන්න. ඉතින් මොකද්ද මේ moving average, convergence, divergence කියන්නේ? මේ වචනයෙන් අර්ථයෙන් ඕගලන්ට තේරෙනවා මේකේ සිද්ධ වෙන්නේ moving averages දෙකක් converge වීම සහ diverge වීම. ඒ කියන්නේ moving average දෙකක් ඒ price action එකත් එක්ක move වෙනකොට moving average දෙකක් එකිනෙකට ලංවීම සහ ඈත්වීම. මේකට usually ඔයගලන්ට මේ screen එකෙත් පේනවා ඉතින් මම MACD add කරලා තියෙනවා. මේක usually පාවිච්චි කරන්නේ 12 and 26 කියන මේ moving averages දෙක. ඔයගලන්ට screen එකේ පේනවා ඉතින් MACD add කරලා තියෙනවා මම chart එකට. මේකේ lines දෙකයි moving averages, average, convergence, divergence කියවම එකක් ඒ moving average දැන් usually පාවිච්චි කරන්නේ අපි 12 and 26 කියන moving averages දෙක. එතකොට automatically calculate වෙනවා මේ moving averages දෙකේ difference එක, distance එකේ difference එක. ඒක calculate වෙලා ඒක plot කරනවා chart එකේ exponential 9 exponential moving average එකත් එක්ක. ඒතකොට ඔයගලන්ට පේන්නේ chart එකේ lines දෙක තමයි. එකක් signal line කියන එක. ඒ signal line කියන එකෙන් අදහස් වෙන්නේ දැන් මේ chart එකේ නම් 9. එතකොට 9 exponential moving average තමයි signal line එක. ඒකට against plot වෙනවා MACD line එක කියලා. ඒක හැම වෙලේම MACD කිව්වම ඒක සමානයි අර MACD moving average 12 and 26 කියන moving averages දෙකේ difference එක තමයි vary වෙවි මේකේ plot කරලා තියෙන්නේ 9 signal line එකත් එක්ක. එතකොට නිල් පාටින් තියෙන්නේ MACD line එක, yellow එකෙන් තියෙන්නේ exponential 9 exponential moving average එහෙම නැත්නම් signal line එක කියන lines දෙක. සාමාන්‍ය ව්‍යවහාරයේදී පාවිච්චි කරන්නේ අතරම බහුලව පාවිච්චි වෙන්නේ මේ දැන් MACD කිව්වම 12 and 26 සහ signal line එකට පාවිච්චි වෙන්නේ 9 exponential moving average. නමුත් මේක මීට වඩා sensitive කරගන්න ඕන නම් තව විදියක් තියෙනවා. ඒක පාවිච්චි කරනවා ඒ කියන්නේ දැන් 12 and 26 කිව්වම shorter moving average එක තමයි 12, longer moving average එක තමයි long distance moving average එක තමයි 26. ඒතකොට මේක තව sensitive කරගන්න පුළුවන්. shorter moving average එක තවත් short කරපුවම ඒ කියන්නේ 5 වගේ moving average එක පාවිච්චි කරලා longer එක තවත් ටිකක් distant එකක් ඒ කියන්නේ 35 වගේ. එතකොට 5 35 පාවිච්චි කරපුවම ඒක sensitive 12 26 එකට වැඩි. ඔයගොල්ලන්ට පුළුවන් මේ changes platform එකේ කරලා බලන්න. එතකොට ඒක plot කරන්න අවශ්‍යයි signal line එක 9 නෙවෙයි. ඒ වෙලාවේ signal line එක වෙන්න ඕන 5. එතකොට මේකේ sensitivity එක තවත් වැඩි. නමුත් අපේ සාමාන්‍ය day trading වල ඒක day trading වලට මේ 12 26 and 9 කියන standard formula එක හොඳටම හොඳයි. MACD කියන්නේ විතර මේක momentum indicator එකක්. මේක මේ බිඳුව තමයි center line එක. ඒතර බිඳුවෙන් දෙපැත්තට තමයි movement සිද්ධ වෙන්නේ. ඒතකොට මේක ඇත්තටම oscillator එකක් කියලා හඳුන්වන්න පුළුවන්. නමුත් oscillator එකක් කිව්වට මේක අපි අර RSI වගේ overbought oversold areas check කරන්න නෙමෙයි මේක පාවිච්චි කරන්නේ. මේකේ බලන්නේ ඇත්තටම මොකක් හරි අපි trade කරන instrument එකක momentum එක යම් වෙලාවක කොයි අතරද කියන එක check කරන්න තමයි moving average, convergence, divergence indicator එක mainly use කරන්නේ. සාමාන්‍ය MACD අපි පාවිච්චි කරන ක්‍රම කීපයක්ම තියෙනවා. ඉතින් දැන් මේ ඔයගලන්ට පේනවා මේ lines දෙකක් chart එකේ තියෙනවා MACD මම කලින් කිව්වා වගේ signal line එකයි MACD line එකයි. එතකොට මේ lines දෙක cross කරන විදිය අනුව සහ line දෙක center line එකෙන් උඩද යටද තියෙන විදිය අනුව අපි මේ trend එක මම කලින් කිව්වා මේක අපි momentum එක identify කරන්නේ උත්සාහ කරන්නේ කියලා. එතකොට මේ අනුව අපිට momentum එක නැත්නම් trend එක reverse වෙනවද trend එක උඩටද යටද කියන එක identify කරගන්න පුළුවනි. දැන් MACD center මේ zero line එකෙන් කියන්නේ මේ MACD cross කරනවා නම් zero දැන් මැද තියෙන මේ කඩේ ඔයගලන්ට වෙනවා ඒක බිඳුව. කියන්නේ ඒකට zero line එක කියලා කියනවා, center line එක කියලා කියනවා. එතකොට MACD center line එකෙන් උඩට cross කරනවා නම් එතකොට ඒ වෙලාවට trend එක bullish කියලා තමයි
අපි ගන්න මෙන්න මේ වගේ උඩට ක්‍රොස් වෙනවා නම් ඒ වෙලාවට ඒ ට්‍රෙන්ඩ් එක බුලිෂ්. ඒකෙම ඔපොසිට් එක තමයි MACD මේ සෙන්ටර් ලයින් එකෙන් පහළට ක්‍රොස් වෙන වෙලාවට ඒක මේ ට්‍රෙන්ඩ් එක පල්ලයට නැත්තම් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා කියලා අපි හඳුන්වන්න පුළුවන්. ඊට අමතරව MACD දැන් අපි හිතමු තියෙන්නේ يعني මේ සෙන්ටර් ලයින් එකෙන් ගොඩාක් පහළ නෙගටිව් ඒරියා එකේ ඉඳලා. ඒතකොට මේ නෙගටිව් ඒරියා එකේ ඉඳලා MACD 0 පැත්තට ෆේස් කරලා 0 පැත්තට උඩට එනවා නම් ඒකත් බුලිෂ් ට්‍රෙන්ඩ් එකක් කියලා අපි ගන්නවා. ඒකේ ඔපොසිට් එක තමයි MACD 0 වලින් ගොඩාක් උඩ ඉඳලා 0 පැත්තට ඩවුන් ට්‍රෙන්ඩින් නම් එතකොටත් අපි කියනවා ඒක ට්‍රෙන්ඩ් එක bearish ට්‍රෙන්ඩ් එකක් තියෙන කියලා. ඒක තවත් විදිහක්. අනිත් විදිහ තමයි දැන් MACD උදාහරණයක් විදිහට මේ blue line එක MACD cross කරනවා නම් signal line එක උඩ ඒ කියන්නේ යට ඉඳලා උඩට මෙන්න මේ වගේ තැනකදී නැත්නම් බලමු circle එකක් දාන්න. නැත්නම් circle එක දාන්න අපහසුයි. නිකන් මෙතන බලන්න ඔයගොල්ලෝ මෙන්න මේ arrow head එක දාලා තියෙන තැන. එතකොට එතන වෙන්නේ MACD line එක signal line එක cross කරලා උඩට හැරෙනවා. අන්න ඒ වගේ අවස්ථාවක් bullish trend එකක ආරම්භයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒකෙම opposite එක තමයි මෙතන ඔයගලන්ට පේනවා. මෙතන ඒ කියන්නේ MACD line එක trend signal line එක cross කරලා පහළට එනවා center line එක පැත්තට මේ center line එක පැත්තට ඒක bearish trend එකක අවස්ථාවක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් දැන් අර මම කලින් හැම indicator lesson එකෙම කියනවා වගේ මේක මේ තනි single indicator එකකින් trend එක decide කරලා trade කරන්න යන්න එපා. තව indicators combine කරලා use කරන සාමාන්‍යයෙන් MACD RSI එක use කරනවා. මේ දෙකම use කරත් එකවර කමක් නැහැ confirmation එකට. ඉතින් මේකත් ඊටාම හොඳ indicator එකක් ඔයගලන්ගේ trading වලට මේ විශේෂයෙන්ම මේ momentum trading වලදී මේක හරිම වැදගත් indicator එකක්. momentum trading වලදී හරිම වැදගත් indicator එකක් මම තව කැලක් කොටසක් add කරන්න. ඒ කියන්නේ මේක මේ දැන් trending නම් ගොඩක් effective. මොකද මේ price action එක range එකක යනවා නම් MACD ගොඩක් වෙලාවට whipsaws තමයි පේන්නේ. ඉතින් ඒ වෙලාවට effectively MACD use කරන්න බෑ. ඒකයි trending වෙලාවෙදී MACD effectively use කරන්න පුළුවන් කියලා කිව්වේ. ඉතින් ඒ වෙලාවට momentums අඳුරගන්න මේකත් use කරන්න පුළුවන් හොඳ indicator එකක්. තව වැදගත් කාරණයක් තමයි මම RSI indicator lesson එකේත් ඔයගොල්ලෝ බලන්න. ඒකේ මම explain කරා ගොඩක් මේ divergence කියන එක. ඉතින් දැන් divergence trading වලදීත් මේ MACD එකේ price action එකේ trend එක agree වෙන්නේ නැති වෙලාවෙදී නේ divergence අපි ගන්න RSI එකේදී වඩා විස්තර මම කියලා තිනවා. ඉතින් ඒ divergence trading වලටත් මේ MACD indicator එක ගොඩක් use කරන්න පුළුවන්. ඉතින් price action එකේ trend එකයි MACD එකේ trend එකයි agree වෙන්නේ නැත්නම් එතන mismatch එකක් තියෙනවා නම් trend reversal එකක් confirm කරගන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක ඒක අපි ඒ divergence trading වලටත් MACD indicator එක ඊටාම නිවැරදිව භාවිත කරන්න පුළුවන්. මේ chart එකේ බලන්න MACD indicator එකේ signal line එක උඩ මම circle කරලා දාලා තිනවා. ඒ කියන්නේ center line එකේ MACD line එක 0 cross කරනකොට උඩට මෙතනදි signal line එකත් cross වෙනවා. ඒ 0 වලින් උඩ ඉන්න තාක්කල් ඒ කියන්නේ bullish trend එකක් කියලා මේ සමය consider කරන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා price action එක බැලුවොත් ඒ එතන ඉඳලා දිගටම සෑහෙන දුරක් යනකම් MACD ආයමත් මෙතන පහළට signal line එක cross කරන ගමන් මේ මුළු area එකම bullish. ඉතින් මේක මේ MACD වලින් direction එක ගන්න පහසු වෙනවා කියලා කිව්වේ ඒකයි. ඔයගලන්ට පැහැදිලි වෙනවා ඇති. මෙතන මම මේ line එක දානවා. මේක සමාන්තරව price action එකයි MACD එකයි move වෙනවා. ඉතින් ඒක මේ 0 line එකෙන් උඩ ඉන්න තාක්කල් ගොඩක් වෙලාවට bullish. ආයමත් මෙතන මේ reversal signal එකක් මෙන්න මේ හරියේ create කරනකම්. මේ chart එක බලන්න මේක Apple. තව උදාහරණයක් අපි මේ down trend එකට අපි බලමු. දැන් මේ MACD center line එකෙන් පල්ලෙහාට cross කරලා පහළට එන තාක්කල් price action එකත් ඔයගොල්ලෝ බැලුවොත් මේ දිගටම මේ ටික down trend එකක්. right? ඊට පස්සේ එතනින් ඒ trend එක අවසන් වෙනවා. ඊළඟට ටිකක් දුර price එක consolidate වෙනවා මේ වගේ. right? ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන MACD line එක ආයමත් signal line එක cross කරන උඩට මෙන්න මෙතන ඔයගොල්ලෝ බැලුවොත් මෙතන price action එකත් ආයමත්
මේ වගේ රිවර්ස් වෙලා ට්‍රෙන්ඩ් රිවර්සල් එකක් එතන යනවා. ඉතින් මේ වගේ මේ MACD ඉන්ඩිකේටර් එක යූස් කරලා අපිට ට්‍රෙන්ඩ් එක රෙකග්නයිස් කරන්න පුළුවන් ගොඩක් අවස්ථාවලදී. ඉතින් ඒ නිසා මේ ඔයගොල්ලන්ගේ ට්‍රේඩින් වලදී මේක ගොඩක් පහසුයි. පුරුදු වෙන්න මේ MACD එක යූස් කරන විදිය, MACD ලයින් එක සිග්නල් ලයින් එක ක්‍රොස් කරන විදිය, එයා ඉන්නේ 0 වලට යටින්ද 0 වලට උඩින්ද, ඊළඟට MACD ට්‍රෙන්ඩ් ලයින් එක ක්‍රොස් කරන්නේ උඩටද යටටද, ඒ අනුව ඔයගොල්ලන්ගේ මේ ට්‍රෙන්ඩ් එකේ මොමන්ටම් එක ඔයගොල්ලන්ට ඩිරෙක්ෂන් එක හොයාගන්න පුළුවන්. හොඳයි, ආරම්භයක් විදිහට MACD ගැන දැනට මේ තොරතුරු ඇති. මතක තියාගන්න මේක මොමන්ටම් ඉන්ඩිකේටර් එකක්. මේක ඔසිලේටර් එකක් කියලා පාවිච්චි කරනවා. මොකද මේ ඔසිලේට් වෙනවා මේ 0 ලයින් එකෙන් දෙපැත්තට. නමුත් මේක ඕවර්සෝල්ඩ් ඕවර්බෝට් අවස්ථාවල් බලන්න නෙවෙයි විශේෂයෙන්ම යූස් කරන්නේ, මේන්ලි යූස් කරන්නේ ට්‍රෙන්ඩ් එක හොයාගන්න MACD. මේකේ අපි කියන්නේ moving average, convergence, divergence කියලා. ඔයගොල්ලන්ට මම කලින් කිව්වා ඒ 12 and 26 කියන moving averages දෙකේ එකතු වීම ඈත්වීම calculate කරලා trend line එකකට සාපේක්ෂව තමයි අපි මේකේ trend එක හොයාගන්නේ. ඉතින් මොන හරි ගැටලු තියෙනවා නම් comment section එකේ දාන්න. මේක use කරන්න පටන් ගන්න ඔයගොල්ලන්ගේ trading වලට මේ පුළුවන් තරම් බලන්න තව එකක් combine කරලා use කරන්න RSI වගේ indicator එකක්. එතකොට වඩාත් accurate results ගන්න පුළුවන්. ඉතින් හැම වෙලාවෙම තවත් අලුත් වීඩියෝ ලෙසන් එකකින් එතකන් ඔයගලන්ට ඕන තරම් වීඩියෝස් තියෙනවා. subscribe කරන්න මගේ channel එකට. ඊළඟට අපේ traders live Facebook page එකට join වෙන්න සහ FB group එකක් තියෙනවා traders live කියලා. ඒකට සම්බන්ධ වෙන්න. එතකොට ඔයගලන්ගේ ගැටලු තියෙනවා නම් එතනදිත් කතා කරන්න පුළුවන්. හැම වෙලාවෙම සුබ දවසක්.